අවුරුද්දක් වේවා ඔය සියලු දෙනාටම. මම නර්මදා උදේශිනී මැස්ටියගේ මම තමයි තොරතුරු සහ සංවේදන තාක්ෂණ පාඨමාලාව රත්මලාන විරාත සම්පත් මධ්‍යස්ථානයේ කරන්නේ. ඉතින් අද තමයි ඇත්තටම නව කණ්ඩායම සඳහා බඳවා ගැනීම සඳහා ඔන්ලයින් ඇප්ලිකේෂන් එක අපි අද උදේ ඉඳලා තමයි ඔයගලන්ට ලබා දුන්නේ. ඉතින් අද උදේ ඉඳලා මේ වෙනකොට ඇත්තටම විශාල දුරකථන ඇමතුමා ටිකක් ආවා. මොකද මේ සමහර ලින්ක් එකක් අපි දීලා තියෙන ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් ලින්ක් එක ඒ ගැන ඒක එන්ටර් කරද්දී එන ගැටලු ගැන අහලා. ඉතින් එකින් එක්කනට හැමෝටම එක එක කියන්න අපහසුයි. ඉතින් ඒක නිසා මම හිතුවා එකට පොඩි වීඩියෝ එකක් කරන එක හොඳයි කියලා. මොකද සමහරක් අයට දැනීම නැහැ මේක එන්ටර් කරන්නත්, සමහරක් අයට ලින්ක් එක වැඩ කරන්නේ නැහැ කියලා දාලා තිබ්බා. ඒකට හේතුවත් මම පැහැදිලි කරන්නම්. ඒ වගේම සමහරක් අයට එන්ටර් කරන්න යද්දි සමහර තැන්වල ගැටලු තිබ්බා. මොකද්ද මෙතනට අපි දාන්න ඕනේ කියන දේ. ඒක නිසා මම චුට්ටක් පෙන්වන්න ඕගලන්ට. සමහරක් වෙලාවට ඔයගොල්ලෝ මේ වෙනකොටත් අපේ මධ්‍යස්ථානයේ විදාත සම්පත් මධ්‍යස්ථානයේ හා සම්බන්ධ වෙලා ඉන්න අය වෙන්න පුළුවන්. නැත්නම් අලුතෙන්ම මේකට ජොයින්ට් වෙන අය වෙන්න පුළුවන්. ඒ කවුරුණත් ගැටලුවක් නැහැ. ඔයගලන්ට ඕනම කෙනෙක්ට මේ කෝස් එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ඇත්තටම මේ කෝස් එක පටන් ගන්න හිටියේ අප්‍රේල් මාසේ. නමුත් ඔයගලන්ට කලින් පටන් ගත්ත බැච් එක කණ්ඩායම කලින් පරිගණක අවසන් කරපු කණ්ඩායමට සහතික පත්‍ර ප්‍රදානෝත්සවය චුට්ටක් පරක් වුණා. මේ මාසේ තමයි ඒක තිබ්බේ. ඒක නිසා තමයි අපිට ලබන මාසෙට මේක කල් ගියේ මේක පටන් ගන්න. ඉතින් ඇත්තටම කලින් අපි ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් එකක් නෙමෙයි තිබ්බේ. ඇප්ලිකේෂන් එකක් අපි ඔයගලන්ට එවනවා. ඒ ඇප්ලිකේෂන් එකේ print out එකක් කරන් ඒක fill කරලා අපිට නැවත එවන්න තමයි තිබ්බේ. නමුත් වර්තමානයේ තියෙන මුද්‍රණය කටයුතු සඳහා යන පිළිවෙත් එක්ක බැලුවාම ඒ වගේම අපි තොරතුරු තාක්ෂණ පාඨමාලාවක් විදියට ගත්තාම අලුතෙන් එන තාක්ෂණය අපි පාවිච්චි කරන්න හුරු වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා හැමෝටම ගොඩක් ලේසි නිසා තමයි අත්‍තරම ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් එකක් දැම්මේ. ඒතකොට කිසි ගැටලුවක් නැහැ. ඕගලන්ට ලංකාවේ ඕනම තැනක ඉඳලා ඕනම වෙලාවකදී මේකට අපිට රෙජිස්ටර් වෙන්න පුළුවන්. නැවත අපේ මධ්‍යස්ථානයට පැමිණීමේ අවශ්‍යතාවයක් නැහැ. print මුද්‍රණය මේක ආපහු ඇප්ලිකේෂන් මුද්‍රණය කරලා ආපහු අපේ මධ්‍යස්ථානට එවන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒකටත් අපරාධ නිකම් වියදමක් කරන්න ඕනේ නැහැ. ඉතින් ඒක නිසා හරිම ලේසි. මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද මේකට ලියාපදිංචි වෙන්නේ කියලා. ඔයගලන්ට තියෙන දැනටමත් ඔයගොල්ලෝ මේ ලින්ක් එක දකිනවා නම් මේ වීඩියෝ එක දකිනවා නම් ඔයගලන්ට දැනටමත් මේකේ විස්තර ලින්ක් එක ලැබිලා ඇති කියලා මම හිතනවා. මේකේ උඩ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ තියෙනවා පරිගණක පාඨමාලාව සම්බන්ධ සියලුම විස්තර. මෙතන තියෙන විස්තර බොහොම කෙටියෙන් තමයි අපි පැහැදිලි කරලා තියෙන්නේ. පළවෙනි දවසේදී A to Z අපි මේ පාඨමාලාව කරන විදිහත් කරන්නේ කොහොමද ඒවැ තියෙන වාසිය අවශ්‍ය සියලු දේම ඔයගලන්ට පැහැදිලි කරලා දෙනවා. ඊට අමතරව ඔයගලන්ට ගැටලුවක් තියෙනවා නම් එදාටත් ඕනම ගැටලුවක් අපෙන් අහන්න පුළුවන්. ඒ නැති වුණත් ඔයගලන්ට මේකට සම්බන්ධ වෙන්න කලින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් මේකට අපි ඔයගලන්ට ෆෝන් නම්බර්ස් 4ක් දීලා තියෙනවා. මේ ෆෝන් නම්බර්ස් 4ෙන් ඕනම නම්බරයකට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති මේක පල්ලෙහාන් ලින්ක් එකක් තියෙනවා. රත්මලාන විදාත සම්පත් මධ්‍යස්ථානයේ විදාතා නාම පරිගණක පාඨමාලාව ලියාපදිංචි වීමට පහත ලින්ක් එක වෙත ගොස් අදාළ තොරතුරු ලබා දී ඔන්ලයින් ලියාපදිංචි වෙන්න කියලා. ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේක උඩ ඔයගලන්ට පේනවා ඇති මේකට කියන hand tool එකක් කියලා. මේ අතක ලකුණක් තියෙනවා. මේක තියෙද්දි මෙතන හෝ මෙන්න මේ නිල් පාටින් තියෙන තැන හෝ මේ තැන් දෙකේ ඕනම තැනක ඔයගලන්ට තියෙන්නේ ක්ලික් කරන්න. ක්ලික් කරපු හැටියෙම මේක ඔන් වෙනවා. ගොඩක් අයට තියෙන ගැටලුවක් තිබ්බා. කීප දෙනෙක් මට කෝල් කරලා කතා කරා මේ ලින්ක් එක වැඩ කරන්නේ නැහැ. ක්ලික් කරාට යන්නේ නැහැ කියලා. ඇත්තටම යන්නේ නැත්තේ ඉෂුව එක තියෙන්නේ මේක ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් එක. එතකොට ඔන්ලයින් තමයි මේක දත්ත ඇතුළත් කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝ තොරතුරු ඇතුළත් කරන්න තියෙන්නේ. ඉතින් ඔන්ලයින් යන්න නම් අනිවාර්යෙන් data අවශ්‍ය වෙනවා. ඉන්ටර්නෙට් අවශ්‍ය වෙනවා. ඉන්ටර්නෙට් ඕෆ් කරලා නම් ඔයගොල්ලෝ යන්නේ මේකට යන්න බෑ. එහෙම නැතිනම් ඔයගලන්ගේ ලැප්ටොප් පරිගණකයේ අන්තර්ජාල පහසුකම නැත්නම් ඒත් ඔයගලන්ට මේකට එන්ටර් කරන්න බෑ. ඉතින් අද ඕනම ෆෝන් එකක මේ ඉන්ටර්නෙට් පහසුකම තියෙනවා. ඔයගලන්ට හරිම පොඩි බයිට් ප්‍රමාණයක් යන්නේ මේ ෆෝම් එකේ එන්ටර් කරන්න. ඔයගොල්ලෝ අඳුරන කෙනෙක්ගේ හරි නැත්නම් ඔයාගේ ෆෝන් එකෙන් හරි මේ තොරතුරු ටික ඇතුළත් කරන්න පුළුවන්. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඕන් කරලා data කනෙක්ෂන් එක ඕන් කරලා නැත්නම් ලැප්ටොප් පරිගණකයකින් ඩෙස්ක්ටොප් පරිගණකයකින් ටැබ් එකකින් යන ඕනම මාධ්‍යයකින් ඔයගලන්ට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි අන්තර්ජාල පහසුකම තිබිය යුතුයි මේ එන්ටර් කරන වෙලාවේදී. right. එහෙනම් මම කියන්නම් කොහොමද මේක එන්ටර් කරන්න කියලා.
ඕගොල්ලන්ගේ අදාළේ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ ආකෘතිය තමයි ඕගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ. මේ ෆෝම් එක තමයි ඇත්තටම ඕගොල්ලන්ට ෆිල් කරන්න ඕනේ. සමහරක් අයට මේ ෆෝම් එක ෆිල් කරද්දී ගැටලු මතුවුණා. මම ඒ ගැන කතා කරන්න. ඕගොල්ලන්ට මුලින්ම මාතෘකාව පේන්න තියෙන උඩින්ම ඊට පස්සේ නැවත වාරයක් කම්පියුටර් කෝස් එකේ ඩීටේල් එහෙම නැත්නම් ඇඩ්වර්ටයිස්මන්ට් එක ඔයගලන්ට පේන්නනවා. මොකද හේතුව සමහරක් අය හැමම ලින්ක් එක විතරක් ෂෙයා කරනවා. එතකොට සමහරක් කරලා ලින්ක් එක විතරක් හම් වෙන්නේ නැහැ. මොකක්ද දන්නේ නැහැ විස්තර ටික. මොකද පික්චර් එක ෂෙයා වෙලා නොතිබුණොත් ඒක නිසා මම නැවත වාරයක් මෙතනටත් දාලා තියෙනවා මේ පරිගණක පාඨමාලාවේ සියලුම තොරතුරු ටික. පළවෙනියටම name with initials. මේකේ අපි initials දාන්න ඕනේ. මම දාන්න අනුජ් නිකන් නමක් දැම්මා. ඔයගලගේ ඉනිෂියල්ස් මුලකුරු සහිත නම මෙතනට ඇතුළත් කරන්න ඕනේ. ඔයගලන්ට පේනවා ඇති මේ රතු පාට තරුවක් තියෙනවා. මේ රතු පාට තරුව තියෙන හැම තැනකම අනිවාර්යෙන් තොරතුරු ඇතුළත් කළ යුතුමයි. එහෙම නැත්නම් ඔයගලන්ට ස්කිප් කරලා එහෙම නැත්නම් ඒ තොරතුරු මගහැරලා මේ ෆෝම් එක සබ්මිට් කිරීමේ හැකියාවක් නැහැ. ටයිටල් එක කියලා කියන්නේ ඔයාට දෙන්න පුළුවන් පූජ්‍ය පක්ෂයේ කෙනෙක් නම් රෙව් කියන එකත් ඒ වගේම නැත්නම් මිස්ටර්ද මිසිස්ද මිස්ද කියන එක තෝරන්න පුළුවන්. මම මිස්ටර් කියලා දෙනවා. ෆුල් නේම් සම්පූර්ණ නම. අනුලාගොඩගේ නිර්මාල් අනුජ් කියලා මම දැන් නමක් දැම්මා. ඊට පස්සේ national identity card එක. ඒ කියන්නේ ජාතික හැඳුනුම්පත් අංකය. ඔයාලට මෙතනින් දාන්න පුළුවන්. අලුත් ජාතික හැඳුනුම්පත් අංකය හෝ පරණ ජාතික හැඳුනුම්පත් අංකය දාන්න පුළුවන්. මම postal ID එකක් දාලා තියෙන්නේ. අනිවාර්යයි. සමහරක් අය ID එකයි postal ID එක දෙකම අවශ්‍යද කියලා අහදිනවා. නෑ, එහෙම නෙමෙයි. සමහරක් අයට national identity card එක නැහැ තාම. මොකද සමහරක් අය ඉන්නවා අවුරුදු 17න් විතර මේකට ඉස්කෝලේ 16 O level කරලා අවුට් වෙලා ගිය ළමයි අලුත් ජොයින්ට් වෙන අය ඉන්නවා. ඉතින් ඒ වගේ අයට සමහරක් අයට national identity card එක ඒගොල්ලෝ හදලා නැහැ. ඉතින් ඒතර postal එක විතරයි තියෙන්නේ. ඉතින් එහෙම කට්ටියට තමයි නිසා තමයි දාලා තියෙන්නේ. national ID එක නම්බර් එක නැත්නම් postal ID එක දැම්මොත් ගැටලුවක් නැහැ. මොකක් හරි එක හැඳුනුම්පතක් දැම්මනම් හරි. gender එක කියන්නේ ස්ත්‍රී පුරුෂ භාවය. පුරුෂ පක්ෂය නම් මේල්ද එහෙම නැත්නම් ස්ත්‍රී කෙනෙක් නම් ගැහණු කෙනෙක් නම් ෆීමේල්ද කියලා ඔයගලන්ට දාන්න පුළුවන්. නැත්නම් prefer not to say. දැන් අපිට ඒක අනිවාර්යෙන් දැමිය යුතුයි. එහෙම gender එක කියන්න කැමති නැත්නම් අනිවාර්යෙන් ඒක පෞද්ගලිකත්වය prefer not to say තෝරගන්න පුළුවන්. right මම මේල් දානවා. birth of date ඔයගලන්ට පේනවා ඇති මේකත් තරුණක්ම දාලා තියෙනවා. birth of date ඔයාගේ උපන් දිනය තෝරගන්න හරියට මෙතනින්. මම දැන් මේ නිකන් date එකක් දුන්නේ. contact number එක වැඩ කරන දුරකථන අංකයක් දාන්න. ඒක ගෙදර දුරකථන අංකය වුණත් ඔෆිස් එකේ දුරකථන අංකය වුණත් එහෙම නැත්නම් පෞද්ගලික දුරකථන අංකය වුණත් ගැටලුවක් නැහැ. WhatsApp number එක තමයි අත්‍යවශ්‍යම එක. මොකද ඕගලන්ට මේක Zoom එක හරහා කරන පාඨමාලාවක් නිසා අපි මේ WhatsApp number එක ඕගලන්ගේ මේ WhatsApp number එකකින් වෙනම group එකක් හදනවා. එතකොට class තියෙද්දි සියලුම තොරතුරු, class link, සියලුම දේවල් WhatsApp number එක තියෙන group එකට තමයි දාන්නේ. ඒක නිසා වැඩ කරන WhatsApp number එකක් දාන්න. ඒ වගේම තමයි හදිස්සියවත් මේ number එක වෙනස් වෙනවා නම් මට කතා කරලා කෝල් එකක් දීලා ඉබ්බට මම දැනුවත් කරන්න. ඒකට මම මේක වෙනස් කරනවා. ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා නම් ඊමේල් ඇඩ්‍රස් එකක් දාන්න අත්‍යවශ්‍ය නෑ. මොකද සමහරක් විට දැනට මුකුත්ම ඉන්ටර්නෙට් ගැන දන්නේ නැති කෙනෙක් සමහර මේ පරිගණක පාඨමාලාවට සම්බන්ධ වෙනවා පුළුවන්. ඉතින් ඒ වගේ කෙනෙක් ඊමේල් ඇඩ්‍රස් එකක් නැත්නම් කිසි ගැටලුවක් නෑ. ඇඩ්‍රස් එකක් තියෙන කෙනෙක් ඉන්නවා නම් ඇඩ්‍රස් එක දාන්න. amikulusurya@gmail.com ඇඩ්‍රස් එක අනිවාර්යෙන් අත්‍යවශ්‍යයි. ඔයාට මෙතන ඇඩ්‍රස් එක මේ විදිහට ලියන්න පුළුවන්. Entrepreneurship මෙන්න මේ ටිකේ තමයි ගොඩක් අයට ගැටලු තිබ්බ ඇත්තම කිව්වොත්
එන්ටර්ප්‍රීනියර්ෂිප් එක කියලා කියන්නේ ඔයා කරන ඔයාගේ ව්‍යවසායකත්වය. ඔයා දැනට ව්‍යවසායකයෙක් නම් ස්වන් රැකියාවක් කරන කෙනෙක් නම් කුඩා පරිමාණ ව්‍යවසායකයෙක් නම් මධ්‍යම පරිමාණ ව්‍යවසායකයෙක් නම් නැත්නම් මහා පරිමාණ ව්‍යවසායකයෙක් නම් කවුරුණත් ගැටලුවක් නෑ. ඔයා ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඔයාගේ ව්‍යාපාරය මෙතනට දාන්න. මොකද්ද ඔයා කරන ව්‍යාපාරය? අපි හිතමු ජෑම් ප්‍රොඩක්ෂන්. ඔයා ජෑම් හදන කෙනෙක්. එහෙනම් ජෑම් ප්‍රොඩක්ෂන් කියලා දාන්න. හරි? ඒ වගේ ඔයාට අවශ්‍ය කරන ව්‍යාපාර කීපයක් තියෙනවා නම් ඔයාට පුළුවන් කමා දාලා ඒ අදාළ ටික දාන්න. අපි හිතමු ජෑම් විතරක් නෙමෙයි මම තව චට්නි හදනවා, කෝඩියල් හදනවා, මෂ්රූම් කරනවා, තවත් දේවල් කරන්න පුළුවන්. අපි හිතමු අන්නේ වගේ ඔයා කරන ව්‍යාපාර ටික මෙතන ඔයාට දාන්න පුළුවන්. අපි හිතමු ෂූ ප්‍රොඩක්ට් කරන කෙනෙක්. production of shoes කරනවා. අන්න ඒ වගේ කීපයක් වුණත් දාන්න පුළුවන්. මේක දාන වාසිය තමයි ඕගලන්ට මේ තොරතුරු ටික අපේ විධාත මධ්‍යස්ථානයේ ඩේටාබේස් එකට එන්ටර් වෙන නිසා මේ පිළිබඳව මොන හරි පාඨමාලාවක් ආවොත් අපිට ඒක ඔයගලන්ට දැනුම් දෙන්න ලේසි. products. දැන් මේ ව්‍යාපාරය මෙතන දාලා ඔයාගේ products ටික මෙතනට mention කරගෙන යන්න පුළුවන්. අපි හිතමු ඔයා මෙතනට දානවා food production. මේ mention කරන්නේ නැතුව ඔයා food production කියලා දාන්න. එතකොට මොනවද කරන foods ටික ඔයාට describe කරලා මෙතනට දාන්න පුළුවන්. ඔයා jam, එතකොට cordial, එතකොට තවත් මොන හරි තියෙනවා නම් chutney, එතකොට cake, buns, අන්න ඒ වගේ මොන හරි දේවල් තියෙනවා නම් ඔයාට ඒ ටික මෙතනට enter කරන්න පුළුවන්. ඊට පස්සේ business registration and number. ඒ කියලා කියන්නේ ඕගොල්ලන්ගේ ව්‍යාපාරේ ලියාපදිංචි වෙලා තියෙන එකක් නම් ඒ ලියාපදිංචි වෙලා තියෙන නම සහ අංකය ඕගොල්ලන්ට දාන්න පුළුවන්. registration number එකක් තියෙනවා නම් ඒ number එකත් එක්කලා ඔයාලට මේකට apply කරන්න පුළුවන්. number එකයි name එකයි දාන්න. අපි හිතමු sun products කියලා තමයි මගේ brand එක යන්නේ. එහෙම නැති කෙනෙක් ඉන්නවා නම් දැන් අපි හිතමු මම බිස්නස් එකක් කරන කෙනෙක් නෙමෙයි නමුත් මම කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් කරන්න බලාපොරොත්තු වෙන සිටින ව්‍යාපාරය මෙතනට දාන්න පුළුවන්. අපි හිතමු මම කැමති graphic design කෙනෙක් වෙනවා. මම කැමති online හරහා මුදල් හම්බ කරන්න. නැත්නම් මම කැමති අලුතෙන්ම garment field එකේ job එකක් garment එකක් පටන් ගන්න. එහෙම නැත්නම් මම කැමති මොකක් හරි production එකක්. ඒ කියන්නේ food based production එකක් නැත්නම් recycle production මොකක් හරි ඔයා කරන්න කැමති තියෙන ඕනෑම ව්‍යාපාරයක්. අපි හිතමු මල් වවන්න කැමති නම් ඒක සඳහන් කරන්න. එහෙම නැත්නම් fish shop එකක් කරන්න කැමති කෙනෙක් නම් ඒක අන්න ඒ වගේ තමන් කරන්න කැමති ව්‍යාපාරයක් මෙතන සඳහන් කරන්න පුළුවන් ඕගලන්ට. මෙතන සඳහන් කළේ නැතත් කළත් ඔයාට නැවත මෙතනට අවශ්‍ය නම් ලියන්න පුළුවන්. අපි හිතමු මම දැම්මා online earn money. මම කැමති අන්තර්ජාලය හරහා මුදල් උපයන්න. ඉතින් ඒක නිසා මට ඒ ගැන අදාහරණ තමයි මේ ක්ලාස් එකට join වෙන්න ඕනේ. It is knowledge of ICT. ඔයාට ICT පිළිබඳ knowledge එක කොහොමද? ඒක කිසි ගැටලුවක් නැහැ. ඔයාට ඕන එකක් දාන්න පුළුවන්. ඔයාට knowledge එකක් නැහැ කියලා හිතනවා නම් poor knowledge කියලා දාන්න. එහෙම නැත්නම් average සාමාන්‍ය knowledge එකක් තියෙනවා. හොඳ knowledge එකක් තියෙනවා නම් good කියලා ඒක තෝරගන්න. මම දාන්නම් average knowledge එකක් තියෙනවා මට. district එක. ඔයාට තියෙන district එක තියෙනවා මෙතනින් කැමති district එකක් තෝරගන්න පුළුවන්. ඔයාට අදාළ district එක මෙතන තෝරගන්න. සමහර අයට තියෙන ගැටලුවක් තමයි district එකේ කොළඹින් පිට නමුත් දැන් වැඩ කරන්නේ කොළඹ. ඉතින් එහෙම නම් කොළඹ දාන්නේ පිටින්ද කියලා. එහෙම ගැටලුවක් නෑ. ඔයගලන්ට මේ දැනට ඉන්නවා නම් කොළඹ කියලා දාන්න. පිට හිටියත් සමහරක් අය කොළඹ කියලා දානවා පිට district එකක් දැම්මොත් මේකට සහභාගී කරගන්නීද නැද්ද කියන ගැටලුව නිසා. එහෙමත් කීප දෙනෙක් ඇහුවා. එහෙම කිසි ගැටලුවක් නෑ. කලින් ක්ලාස් එකෙත් ඇත්තටම මාතර ගාල්ල ඒ වගේ ටිකක් නුවර ඒ වගේ කීප දෙනෙක් හිටියා දුර පළාත්වල. ඉතින් මේක Zoom එකේ තියෙන නිසා එහෙම කිසිම ගැටලුවක් නැහැ. අපේ අමාත්‍යාංශය අවසර දීලා තියෙන ඕනෑම යුනිපුණා ඉන්න ඕනෑම කෙනෙක් ව්‍යවසායකයෙක් හෝ ව්‍යවසායකත්වයක් කිරීමට බලාපොරොත්තු වෙන කෙනෙක් මේකට join කරගන්න. ඒක නිසා ඔයාලගේ district එකේ ගැටලුවක් නැහැ. ඔයගලන්ට මෙතන මෙන්ෂන් කරන්න පුළුවන්. ඒ ගැටලුවක් නැහැ. හැබැයි හැම district එකෙම මේ පාඨමාලාව කරනවා. ඉතින් ඔයගලන්ට මේකට වඩා ලේසි අදාළ district එකෙම කරනවා නම් ඒකට සම්බන්ධ වෙන එක.
එහෙම නැති වුණත් මේකට කිසි ගැටලුවක් නැහැ. ඔයගලන්ට අපි කොහෙද ලංකාවේ කොහෙද කියලා බලන්නේ ඕනම කෙනෙක් මේකට ජොයින් කරගන්නවා. ඩිවිෂනල් සෙක්‍රටරියේට්. ඒ කියන්නේ ඔයාගේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය. මම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට රත්මලාන දානවා. ඔයගලන්ට මේ ආර් කියන එක ගිහුවම කෙලින්ම රත්මලාන එනවා. නැත්නම් ඔයගලන්ට පේනවා ඇති ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය ඔයාගේ අදාළ බර ගාණක් තියෙනවා. මෙතනින් බලන්න පුළුවන්. විධාත රිසෝස් සෙන්ටර් එක ඔය අයිති වන විධාත රිසෝස් සෙන්ටර් එක මෙතනට මෙන්ෂන් කරාම හරි. මම රත්මලාන දැම්ම නිසා මම රත්මලාන දානවා. මහරගම ඉඳන් සම්බන්ධ වෙන කෙනෙක් නම් මහරගම, කැස්බෑව ඉඳන් සම්බන්ධ වෙන කෙනෙක් නම් කැස්බෑව. ඒ වගේ ඕනම එකක් දාන්න පුළුවන්. නුවර ඉඳන් සම්බන්ධ වෙන කෙනෙක් නම් නුවර විධාත රිසෝස් සෙන්ටර් එක කියලා දාන්න පුළුවන්. any other details කියලා දාලා තියෙන්නේ. මම මේ සඳහන් කළේ නැති මොන හරි නමුත් ඔයාට කියන්න අත්‍යවශ්‍ය දෙයක් මොකක් හරි තියෙනවා නම් ඒක මෙතනට මෙන්ෂන් කරන්න පුළුවන්. ඊට පස්සේ මම දාලා තිනවා I hereby certify that the information about in this form is complete, true and correct to the best of my knowledge. ඒ කියන්නේ මම දන්න පරිදි මම මේ සපයලා තියෙන සියලුම තොරතුරු සත්‍ය හා නිවැරදි තොරතුරු බවට agree වෙනවා කියලා එකඟ වෙනවා කියලා තියෙනවා. එකඟද නැද්ද කියලා disagree කියලා දෙන්න එපා. අනිවාර්යෙන් agree වෙන්න ඕනේ. disagree කියලා තියෙන අයටගේ forms ඉවත් කරනවා අපි registration එකේ. ඒක නිසා අනිවාර්යෙන් agreed කියන එක දාලා ඔයාලට තියෙන්නේ submit කියන එක තෝරගන්න විතරයි. මම submit කියන එක දුන්නොත් ඕගලන්ට පේනවා මෙන්න මේ වගේ thank you for submitting your contact information. ඔයාලට තවදුරටත් මේක edit කරන්න අවශ්‍ය නම් edit your response ගිහිල්ලා මේකේ තියෙන යම් කිසි තොරතුරක් නැවත edit කිරීමේ පහසුකම ඔයගලන්ට දීලා තියෙනවා. මම හිතනවා දැන් මේ form එක ගැන ගැටලු ඕගලන්ට निराකරණය වෙන්නේ නැති කියලා. මීට අමතරව මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඕගලන්ට මේ තියෙන දුරකථන වලට call එකක් දීලා දැනගන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්.